හොඳයි අද අපි කතා කරමු data validation කොහොමද අපි Excel file වලට use කරන්නේ කියලා. එතනම data validation කියන්නේ මේක අපිට use කරන්න පුළුවන්. අපි data එකක් enter කරන් යද්දී අපිට සමහරලාට අපි දෙනවා අපිට data වල limit එකක් අපිට දෙන්න පුළුවන්. එකේ ඉඳන් 10ට වගේ විතරයි data විතරයි මේකට add වෙන්න ඕනේ කියන වගේ ඒ වගේ ලිමිටේෂන් අපිට මේකට දෙන්න පුළුවන්. අපි දැන් මේක සරල එක්සාම්පල් එකක් මම අරන් තිනවා ජගත් ඒ කියන්නේ නමුයි වයසයිත් එක්ක අපි බලමු දැන් ඒක පාවිච්චි කරලා අපිට යූස් කරලාම තමයි මේක හොයාගන්න වෙන්නේ. අපි දැන් මේ age කියන ඒ සෙල් එක සිලෙක්ට් කරලා කොලම් එකේ සෙල් එක සිලෙක්ට් කරාට පස්සේ data එකේ තියෙනවා data validation කියලා. ඒක ක්ලික් කරාට පස්සේ data validation ක්ලික් කරනවා. ඊට පස්සේ මේක ඩිෆෝල්ට් සාමාන්‍යයෙන් එන්නේ any value කියන එක තමයි ඕනම දැනගන්න බලා ගන්න පුළුවන්. දැන් මේ විදිහට අපිට any value එකක් මේකට එන්ටර් කරන්න පුළුවන්. ඒත් අපිට මේ තියෙන ඔප්ෂන්ස් වලින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ whole numbers කියන ෆන්ක්ෂන් එකයි decimal කියන එකයි ගැන තමයි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි whole number එක සිලෙක්ට් කරොත් එහෙම ඒගොල්ලෝ අපිට දෙනවා limits දෙන limits දෙන්න පුළුවන් ටික දෙනවා. between, not between, equal, not equal, greater than, less than, greater than or equal to, less than or equal to කියලා ඒ වගේ data input කරන්න දෙනවා. ඊට පස්සේ අපිට numbers දෙන්න පුළුවන්. මුලින්ම බලමු between එක අපි දුන්නොත් එහෙම between. ඒතකොට අපි දැන් අපි මේක age කියලා හිතමු. අපි දෙනවා 25 ඉඳන් 30 වෙනකන් විතරයි අපිට මේකට age දෙන්න පුළුවන්. අපි ඒක සිලෙක්ට් කරලා ignore blank ignore කරන්න කියලා අපි දෙනවා. ඕකේ කරාට පස්සේ අපි 25 ඉඳන් 30 වෙනකන් විතරයි අපි දුන්නේ. අපි දැන් බලමු 26 ගෙවුවා. data එක ගත්තා. කිසි ප්‍රශ්නයක් නැහැ. අපි බලමු 25 ඉඳන් 30 දුන්නේ. අපි 31 ගාමු. අන්න මැසේජ් එකක් එනවා. එතන මැසේජ් එකක් එනවා මේක ෆෝල්ට් එකක් තියෙනවා කියලා. error එකක් error message එකක් එනවා. මේ වගේ data validation දෙන්න පුළුවන්. එතකොට දැන් ඒක අපි අයින් කරාට පස්සේ අපි ආයි බලමු data validation. දැන් මේ කලින් එක තියෙන්නේ. පස්සේ not between එක කියන්නේ between එක සිලෙක්ට් කරොත් 25 30යි අතර නැති 25 30යි අතර නැති එකක් දුන්න ගමන් මෙයා error එකක් ගන්නවා. 25 30 අතර නැති 24 දෙමු. 25 30යි අතර PC අතර නැති ඒවා ගන්නවා. 26 දුන්නොත් එම මෙන්න error එකක් විතර ගන්නවා. ඒ වගේ අපිට equal දෙන්න පුළුවන්, not equal, greater than, less than වගේ items දෙන්න පුළුවන්. ඊට පස්සේ වගේ පාවිච්චි කරලා බලන්න එතකොට ඔයාලට තේරෙයි. ඊට පස්සේ අපි decimal දෙන්න පුළුවන් මේකට numbers මේ decimal ගාන add කරන්නත් පුළුවන්. හිතමු 25යි between එකට දාමු 25.4 ඉඳන් 30 වෙනකන්ම 30.5 දාමු 30.5. එතකොට ඒක ඕකේ කරමු. ආයි මුලින් ඉඳන් යන්න වෙනවා මේ ටික අයින් කරලා data validation decimal between 25.4 30.4 දෙමු. ඕකේ දුන්නා. දැන් අපි මෙතන between දුන්නේ 25.4 30.4. අපි 25.3 දාපු ගමන් මෙයා රේඛක් පෙන්නනවා. ඒත් අපිට දාන්න පුළුවන් 25.9 කිසි ප්‍රශ්නයක් නැහැ. ඩෙසිමල් ගණන් වුණත් ඇඩ් කරගන්න පුළුවන් ඔය විදිහට. ඔය විදිහට ඔයගොල්ලෝ මේක ප්‍රැක්ටිස් කරන්න මම ඊතුරු අයිටම්ස් ටිකත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඊළඟ ලෙසන්ස් වල. එහෙනම් බොහොම ස්තුතියි මගේ ලෙසන් එක බැලුවට. thank you.